ළමයින්ට අමතරව දෙමව්පියන්ටත් අහන්න පුළුවන් නම් හොඳයි. ඉතින් ගුරුවරයෙක් වශයෙන් ළමයින්ට වැඩි අවශ්‍යතාවයක් තියෙන මේ වෙලාවේ රිසල්ට් එක අවුල් වෙච්ච, තමන් හිතාගත්ත තැනට යන්න බැරි වෙච්ච හෝ හිතපු විදියේම නරක දෙයක් සිද්ධ වෙච්ච ළමයින්ට තමයි මේ වෙලාවේ ගුරුවරයෙක්ගේ සහයෝගය නැත්නම් අපේ සහයෝගය වැඩිපුර ඕනේ. මම කියපු තමන්ට ඕන වෙච්ච දෙයට යන්න බැරි වෙච්ච පරාජිත හැඟීමකින් පිරিলা ගිහිල්ලා තියෙන, හෙන පසුතැවීමක් තියෙන ජීවිතේ සමහරට පළවෙනි වතාවට වැරදුනා නේද, මොකද්ද මේ උනේ කියලා හරි මේ කන්ෆියුස් වෙලා ගිහිල්ලා තියෙන, බය වෙලා, දුකයි, ඒ ඔක්කොම කලවම් වෙච්ච සමහරට මොකුත් නැති බ්ලැන්ක් වෙලා ගියපු මේ අර අමුතුම මහා මේ වෙනකන් ජීවිතේ අත්විඳලා නැති හරි භයානක මේ අත්දැකීමක්, හරි භයානක හැඟීම් ජාලාවක් මැද අතරමං වෙච්ච ළමයි පිරිසකට තමයි මේ කතා කරන්නේ. හරි. එතකොට මේ ඔය මං කියපු එක අඩු වැඩි ඇතුවෙන් මේ මීටින් එක අහගෙන ඉන්න හැමෝටම ඇති. හරි, ඔයාලට දැනෙන්නේ නැති ඔයා පැරදුනා කියලා පළවෙනි වතාවට සමහරට. ඒ කියන්නේ එහෙම කවදාවත් දිනුවා නෙමෙයි, නමුත් පැරදුනා කියලා හරියට දැනෙන්නේ දැන්. සමහරට ඒ ලෙවල් ඊයේ වෙනකම්ම දැනන් හිටියා ඒ රිසල්ට් එක නරක වෙනවා කියලා. හැබැයි ඒක මේ විදිහට දැනෙයි කියලා දැනන් හිටියේ නෑ. එහෙම ඇති. හරි. ඒක එක එක මට්ටම් වල එක එක්කෙනාට ඇති. සමහර ඕකේ අනිත් පැත්ත මේ දෙමව්පියෝ හැසිරෙන විදිහ. සමහර අම්මලා තාත්තලා ඇති මේ බනිනවා. එහෙම ඇති. සමහරු මේ හරි වෙනදටත් වඩා ආදරෙන් කතා කරනවා. මේකත් ළමයෙකුට අවුල්. හරි. තවත් සමහරු මොකුත් කතාවක් නෑ, කතා බහක් නෑ, මේ නිකන් සද්දයක් බද්දයක් නැතුව ඉන්නවා. හරි. ඔය වගේ. එක එක විදි වලට හැසිරෙන. සමහර ඕක කලවම් වෙනවා. ඒටම ගම එක විදියක්, තව වෙලාවක තව විදියක් කොහොමද? ආ. සමහර හරි නුරුස්සනා ස්වභාවයෙන් ඉන්න හැබැයි මොකුත් කියන්නෙත් නෑ, මොකුත් කියන්න බැරිකමට කටවහන් ඉන්නවා වගේ. එහෙම එක එක විදි වල හැසිරීම ඇති. හරි. ළමයි පළවෙනි කාරණාව තේරුම් ගන්න අපිට මේ වෙලාවේ එහෙම මේ ඒ හැසිරීම් වලට වචනයක්වත් කියන්න එහෙම අයිතියක් නෑ. මොකද අවුරුදු ගාණක් තිස්සේ සාමාන්‍යයෙන් ලංකාවේ ළමෙක්ව ගොඩනගන අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ ඔළුවේ තියෙන ලොකුම බලාපොරොත්තු උසස් පෙළ. 80%ක්ම එහෙම තමයි. හරි. ඒක මේ ලංකාවේ විදිහ හැදිලා තියෙන විදිහ. ඕ ලෙවල් ශිෂ්‍යත්වය නෙවෙයි, ඒ ලෙවල් කියන්නේ ඒ ඔක්කොම එකතු කරලා ඊට වඩා ලොකු බලාපොරොත්තු ගොඩක් තියන් ඉන්න එකක්. එතකොට ඒ බලාපොරොත්තු මිද වැටිච්ච වෙලාවක එහෙම මිනිස්සෙකුට ඒ විදිහට හිතෙන එක සාධාරණයි. ඒ නිසා අනිත් පැත්තට මම අර කියපු ඔයාට දැනෙන ළමයෙකුට දැනෙන අර පරාජිත පසුතැවෙන පැරදුනා කියලා දැනෙන මොකද්ද මේ වුනේ කියලා හිතා ගන්න බැරුව අන්දමන්ද වෙලා කියපු හැඟීමත් ඒක ඒ විදිහට එනවම තමයි. ඒක කරන්න දෙයක් නෑ, අපි මිනිස්සු ඒ නිසා අපිට ඒක එනවා. හරි. එතකොට මේ මීටින් එක අපි කතා කරන්න යන්නේ මේ වෙලාවේ අපි මේකට මුහුණ දෙන්නේ කොහොමද? හරි. මේ වෙලාවේ කොහොමද මුහුණ දෙන්නේ සහ හෙට ඉඳන් හරි, හෙට ඉඳන් කොහොමද මේ වැඩේ පටන් අරගෙන ආයෙ කරනවා නම් දැන් කරනවද නැද්ද කියන දෙගිඩියාවෙන් ඉන්න යම් පිරිසක් ඉන්නවා. ඒගොල්ලන්ට මම කතා කරන්නම්. ඕගොල්ලන්ට මං කියපු එක වෙලා තියෙන්නේ. හරි. දැන් ඒකත් එක්ක ඕගොල්ලොන්ගේ ජීවිතේ එක තැනක ඕගොල්ලෝ පැරදිලා තියෙනවා. එතකොට බොහෝ විට මේක වෙන්නදී ඕගොල්ලෝ ජීවිතේ අත්විඳලා තියෙන මේ නරකම අවස්ථාව. ගොඩක් ළමයින්ට එහෙමයි. ඔයාලගේ මේ ජීවිතේට දැකලා තියෙන වැඩිපුරම මේ ඔක්කොම මහා හිතා ගන්න බැරි හැඟීම් ගොඩක් කලවම් වෙච්ච අර පසුතැවීම් උපරිම අවස්ථාව මේක වෙන්න ඇති. එහෙම එකක් හැම මිනිහෙකුටම තියෙනවනේ ජීවිතේ කොහේ හරි තැනක තියෙනවනේ. එහෙම එකක් තියෙනවා අනිවාර්යෙන් තියෙනවා. හරි. ඉතින් ඒ එහෙම තැනක් වුණාම එහෙම තැනකට මුහුණ දෙද්දි මිනිස්සු එතනින් ඉස්සරහට යන පාරවල් දෙකක් තියෙනවා. එකක් තමයි ඒක ඔස්සේ ගිහිල්ලා එහෙම මැරිලා විනාශ වෙලා යනවා. මැරෙනවා කියලා කියන්නේ මේ ජීවය නැති වෙනවනේ. නමුත් එයාගේ ඇතුලෙන් එයා මැරිලා යනවා. එහෙම ගිහිල්ලා නැත්නම් අර ඒ එකත් එක්ක සම්පූර්ණ එතනින් එහාට මුළු ඔක්කොම වට ගන්න පිරිස් ඉන්නවා. නැත්නම් අනිත් පැත්තට ඕක මේ අවස්ථාවට පුළුවන් හැටියකට මුහුණ දීලා ඉතින් ඉස්සරහට මේක කරන්න පුළුවන් විදියක් සැලසුම් කරලා මේ වෙලාවේ ඉස්සරහට Tamanට කරන්න පුළුවන් හොඳම දේ කරලා ඒකත් එක්ක ඉදිරියට මොකක් හරි විදියකට මේක ගොඩනගා ගන්න උත්සාහයක් ගන්න තවත් පිරිසක් ඉන්නවා. පැහැදිලිවම ඔහොම ජාති දෙකකට මේ වගේ තැනක මිනිස්සු කැඩෙනවා. ඒක මම කියන්න ඕනේ ඒක ඔයගොල්ලෝ දන්නවා. එහෙම මිනිස්සු මොකක් හරි ප්‍රශ්නයක් වුණාම එතනින් ඉස්සරහට සම්පූර්ණ කැලි දෙකකට කැඩෙනවා. ඕනම ප්‍රශ්නයකට ලෝකේ තියෙන ඕනම ප්‍රශ්නයකට ඔය දෙජාතියම මිනිස්සු හැදෙනවා. ඕන ප්‍රශ්නයකට වැටෙන මිනිස්සු සහ හැදෙන මිනිස්සු කියලා දෙජාතියක් හැදෙනවා. හරි. ඒතර ඔයගොල්ලෝ පළවෙනි එක තෝරගන්න ඕන ඔයාට මොකද්ද ඕනේ? දැන් මම මේ නිතරම මේ වගේ දෙයකදී ළමයින්ට කියන එක තමයි ඔයාට අඬන්න ඕන නම් අඬන්න. හරි. කෑ ගහලා අඬන්න ඕන නම් එහෙම අඬන්න. කෑ ගහන්න නැතුව අද නැතුව කොටයක් බදාගෙන අඬන්න ඕන නම් එහෙම අඬන්න. මොකක් හරි විදිහට අඬන්න ඕන නම් අඬන්න. ඔයාගේ ඔළුවේ තියෙන ප්‍රශ්නේ ලියන්න. හරිද? කොලයක් අරන් කොළ පිරෙනකන් ලියන්න. ඒ අද රෑ පාඩම් කරන්න ගන්න ඕනේ නෑ ඔයා. අද මේ පරාජය භුක්ති විඳින්න. මේකේ තියෙන අමිහිරිය කොච්චරක්ද කියන එක ඔයාට දැනෙන්න ඉඩ දෙන්න. ඔයාව ඒකට බය කරන්න. මේක ආයෙ වෙන්න දෙන්න හොඳ නෑ කියන එක ඔළුවට දාගන්න ඒකට වෙන්න ඕන මේ දුක විඳින්න. ඒක මේ කියන්නේ. පොඩ්ඩක් අර මේක ඇතුළට කාවදින්න දෙන්න මේ අප්සෙට් එක. මේක ජීවිතේටම අමතක වෙන්න හොඳ නැති අප්සෙට් එක. හරි. ඒ මිනිසුන් වරදිනවා. එහෙම වරදිනවා. ඉතින් ඒ වරදිද්දි ප්‍රශ්න ගොඩක් ඇති වෙනවා. ඒ ප්‍රශ්න තමන් විසින් ඇති කරගත්ත ප්‍රශ්න ඒවට අපිම උත්තර දෙන්න ඕන. අපි හදාගත්ත ප්‍රශ්න වෙනම විසඳන්නේ. අපි මේවා විසඳන්න ඕන. ඉතින් ඒකට එනම් මේ පසුබිම හදාගන්න මේ කතා කරන්නේ. එතකොට මේ වේදනාව යන්න දෙන්න ඈ. මේක බ්ලොක් කරන්න යන්න එපා. අද රෑ දුක් විඳින්න. අද රෑ පසුතැවෙන්න. ආ. අර අඬන්න ඕන මං කිව්වා අඬන්න. හරි. මේ ලියන්න. ඔයාට තියෙන ප්‍රශ්න ඔක්කොම ලියන්න. මොකද්ද මේ ඇයි කොච්චරක්ද ඔයාට මේක දැනෙන විදිය ලියන්න. මොකද මේක ඔයාට දැනෙන්න දෙන්න. ඊළඟ අම්මලා තාත්තලා හැසිරෙන විදිය සම්බන්ධව ළමයි මෙහෙමයි. අම්මලා තාත්තලා අහගෙන ඉන්නව නම් අම්මලා තාත්තලා තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. මේක ලංකාවේ හැම අවුරුද්දකම යම් ළමයි ප්‍රමාණයක් මේකට මුහුණ දෙනවා. මම මීට කලිනුත් එක දවසක් ළමයින්ට කියලා ඇති මේ කතාව අපේ බැච් එකේ 2017 ඒ ලෙවල් බැච් එකේ මෙඩිකල් ෆැකල්ටි එකේ කොළඹ මෙඩිකල් ෆැකල්ටි එකේ අපේ අවුරුද්දේ ලංකාවේ මේ 60 මට මතක නෑ 6 හෝ 7 වගේ අයිලන්ඩ් රෑන්ක් එකකින් එකක් ගත්ත ළමයෙක් ඉන්නවා. ෆස්ට් අයි එකේ එයාගේ රිසල්ට් එකේ මේ අයිලන්ඩ් රෑන්ක් එක 20000 ගාන. ලංකාවේ බයෝ කරන්නේ 40000කට ආසන්න ප්‍රමාණයක් එක අවුරුද්දක. ඒකෙන් 20000 ගානක් මෙයාගේ ෆස්ට් අයි රිසල්ට් එක. සෙකන්ඩ් අයි රිසල්ට් එක ඔක ආව මම හිතන්නේ 8000 හෝ 10000 ඔය වගේ ගන්නකොට හරියටම මේ ඉලක්කම් මතක නෑ මං ඕන හොයලා බලලා කියන්නම් 8000 ගානකට මේක ආවා. තර්ඩ් සයි එකේ මේක මේ ලංකාවේ 60 ගානක් 66 හෝ 67 වගේ රිසල්ට් එකට ඇවිල්ලා තියෙනවා. හරි. මේ වගේ ළමයි. ඕන අවුරුද්දක සැලකිය යුතු ප්‍රමාණයක් ඉන්නවා. මේ මේ ලංකාවේ 60 ගණන් වලට ආවේ නැති වුණා. ලංකාවේ 60 ගණනක් කියන්නේ ඉතාම විශිෂ්ට ගණයේ ප්‍රතිඵලයක්. ඒ ළමයි හිටපු දිස්ත්‍රික්කේ එක හෝ දෙක. ටිකක් ඈත පළාතක ළමයි. හරි. එතකොට මේ එහෙම නෙමෙයි මං කියන්නේ. ඕක මේ වගේ 20,000 ගණන් 10,000 ගණන් වලින් පටන් අරගෙන. ඒ කියන්නේ භාගයකටත් අන්තයි ඒ ළමයා. හරි. එහෙම තැන් වලින් පටන් අරගෙන අවසානයේ මෙඩිසින් ඉංජිනේරින් යන ළමයි හැම අවුරුද්දකම යම් ප්‍රමාණයක් ඉන්නවා. දැන් මං නිතරම කියන දේ මගේ ෆැකල්ටි එක කොළඹ මෙඩිකල් ෆැකල්ටි එකේ අපේ බැච් එකේ ළමයි ඉන්නේ 190යි ලංකාවේ 195ක් වගේ ළමයි ප්‍රමාණයක් ඉන්නේ ලංකාවේ ළමයි. තව ප්‍රමාණයක් මේ අපේ ෆොරින් ස්ටුඩන්ට්ස්ලා කීප දෙනෙකුත් ඉන්නවා. මේ 190න් ෆස්ට් ෂයි ළමයි ඉන්නවා සාමාන්‍යයෙන් ආසන්නව මං ප්‍රතිශත එක හරිම ඉලක්කයි කලින් මීටින් එක පෙන්නුවා ඔයගොල්ලන්ට 50%කට චුට්ටක් වැඩියෙන් ෆස්ට් ෂයි ළමයි ඉන්නවා. මේක ඇතුළේ ළමයි 20 ගාන කියන්නේ 30කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා තර්ඩ් ෂයි ළමයි. මේ කොළඹ මෙඩිකල් ෆැකල්ටි එකට ගන්න මේ ළමයි 190 කියන්නේ ලංකාවේ පළවෙනි 200 ඇතුළේ ඉන්න ළමයි ඔය. ඊට චුට්ටක් එහාට යන්න පුළුවන් දිස්ත්‍රික් පදනමත් එක්ක ආසන්න ලංකාවේ පළවෙනි 200 ඇතුළේ ඉන්න ළමයි තමයි මේ ඉන්නේ. ලංකාවේ පළවෙනි 200 ඇතුළේ ඉන්න ළමයින්ගෙන් ළමයි 20ක් 30ක් විතර තර්ඩ් ෂයි. තර්ඩ් ෂයි ඈ සෙකන්ඩ් ෂයි නෙමෙයි. තර්ඩ් ෂයි. ඔය ගානෙන් මේ දැන් මේක දෙකෙන් බෙදුවම සාමාන්‍ය දැන් 20ක් 30ක් අඩු කරා කියන්නේ ඉතුරුවට අපි එනවා 70ක් 160ක් වගේ එනවා. මං හිතන්නේ මෙතනින් අපේ 70 ගානක් ඉන්නේ සෙකන්ඩ් ෂයි ළමයි. සෙකන්ඩ් ෂයි ළමයි 70 ගානක් ඉන්නේ. ඉතුරු ගාන තමයි ඒ කියන්නේ 50කට චුට්ටක් අඩු ප්‍රමාණයක් ෆස්ට් ෂයි ළමයි ඉන්නවා. නමුත් මේ සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි ගත්තම ඒ වගේම තව ප්‍රමාණයක් ඉන්නවා. මේ දෙකෙන් ගත්තම වාගෙට ඔය වගේ ප්‍රමාණයක් තමයි. මං එක දවසක් මේ වෙලාව හරිම ඉලක්කම් එක කතා කරා. අද මං ඒවා මේ ලෑස්ති කරගෙන ආවේ නෑ. මේ ඊට වඩා වැදගත් දේවල් ගොඩක් තියෙන නිසා. ඔය වගේ ආසන්නව ඒ කියන්නේ 50ක් විතරම සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි ළමයි තමයි කොළඹ මෙඩිකල් ෆැකල්ටි එකේ ඉන්නේ. ඒක ලංකාවේ පළවෙනි 200 ඇතුලේ ඉන්නේ. ඒ කියන්නේ මොකද ෆස්ට් ෂයි එකේ මොකද ඒ වෙලා තියෙන්නේ සෙකන්ඩ් ෂයි එකට තර්ඩ් ෂයි එකේ අමුතු මොනවද ඒ වෙලා තියෙන්නේ? මොකුත් වෙලා නෙවෙයි. ඒ ළමයින්ට පළවෙනි පාර වැරදිලා. සමහර දෙවෙනි පාරත් වැරදිලා. මේ නැති වෙන්න වැරදිලා සමහර. හැබැයි එකපාරක හරි ගිහිල්ලා තියෙනවා. ඉතින් එතනින් ඉස්සරහට දැන් ඒගොල්ලෝ මෙඩිකල් ෆැකල්ටි එකේ ඉතින් මේ අන්තිම අවුරුදු කීපේ වැඩ ටික කරගෙන යන්නේ. තව අවුරුද්දකින් දෙකකින් ඒගොල්ලෝ ඩොක්ටර්ස්. මේ මෙහෙම ළමයි ලංකාවේ පළවෙනි 20000න් පටන් ගත්තා ළමයි. 20000 ගානේ පටන් ගත්තා ළමයි. මෙතන ඉන්න බහුතරයක් ළමයින්ගේ තත්ත්වය මීට වඩා හොඳයි තව. හරි. මොකද මේ වගේ රිසල්ට් එකක් එන ළමයි ආයෙ සැරයක් කරන්න හිතන්නේවත් නෑ. එහෙම තමයි ඒගොල්ලන් කියන්නේ. එහෙම වරදිනවා. එහෙම කෙලවෙනවා. හැබැයි එහෙම කෙලවෙන මිනිස්සු සමහරු අර මම කිව්වා වගේ ඒක හරි ගස්ස ගන්නවා. ආයෙමත් කියන්නේ මේ මේ ප්‍රශ්න ඇති වුණේ ඔයා නිසානේ. හරි. සමහර තමන්ට වළක්වන්න බැරි හේතු කාරණා නිසා ප්‍රශ්න ඇති වෙච්ච ළමයි ඇති. නමුත් බොහෝ දෙනෙක්ගේ මේකට හේතුව ඔයාම තමන්ම තමයි. තමන් කරපු කියපු දේවල් අනුව ගැලපෙන රිසල්ට් තමයි ඇවිල්ලා තියෙන්නේ. හරි. ගොඩක් අයට එහෙමයි. සමහරට අදාහ ගන්න බැරි දේවල් වෙලා තියෙනවා නම් සමහර කලාතුරකින් ප්‍රශ්න පත්‍ර බලද්දි වැරදිලා ඒ වගේ අඩුපාඩු වෙච්ච අවස්ථා තියෙන්න පුළුවන්. නමුත් ගොඩක් අයට මම මේ කියන කතාව පොදුයි. ඒතර මේ තියෙන ප්‍රශ්න ඔක්කොම ඔයා තමයි ඇති කරේ. ඒතර ඔයා ඔය ඇති කරපු ප්‍රශ්න ටික ඔයාම තමයි විසඳන්න ඕනේ. කවුරුවත් විසඳන්නේ නැහැ. ඔයගොල්ලෝ දැන් පොඩි ළමයිනුත් නෙවෙයි. ඔයගොල්ලෝ වැඩිහිටියෝ, ඔයාලා වැඩිහිටියෝ කියන එක දැන් වෙනදටත් වඩා දැන් දැනෙනවා ඇති. මොකද මේක තමයි ඔයාට මේ ජීවිතේ වැරදුනා වගේ එකක් දැනෙන්නේ. ඒක මාර අමාරු එකක්. විශේෂයෙන් ඊට කලින් කවදාවත් එහෙම එකක් දැනලා නැති ළමයි ගොඩක් අය ඉන්නේ. මේක තමයි ඔයාලගේ ඉස්සරහම සම්පූර්ණ නිකන් මේක මත තීරණය වෙනවා වගේ එකක් ඔයාලට තේරෙනවනේ. දැන් මොකද කරන්නේ කියලා හිතෙනවා. මොකද මේ වෙනකන් ඔයාට මොකක් කරනවාම කවුරු හරි හිටියා ඒක මොනවා හරි කරලා දෙන්න බොහෝ විට. දැන් මේක වුණා දැන් මොකද මං කරන්නේ ඉස්සර? හරි ප්‍රශ්න සම්පූර්ණ ඔක්කොම බ්ලැන්ක් වෙලා යනවා. අනාගතේ. මේ ලොකු ප්‍රශ්නයක් නේ. ඒක වඩා මුහුණ දෙන පළවෙනි පාර වෙන්නදී මේක. එහෙනම් ඒක හරි අමාරුයි ඔයාට. දැන් ඔయిత වඩා ඔක අමාරුයි ඔයා ඕක දිහා බලාගෙන ඉන්න අම්මට තාත්තට. දැන් ඇත්තටම ඔයා ගැන හොයලා බලන මිනිස්සු. ඕක මාර ආතල් ඔයා ගැන බොරුවට හොයලා බලන මිනිස්සුන්ට. ඔය සමහර නෑදෑයෝ එහෙම ඉන්නේ. හැම පවුල් වලටම පොදු නෑ නමුත් ගොඩක් පවුල් එහෙම ඉන්නවා. සමහර යාළුවෝ වගේ ඉන්න අය ඉන්නවා. හරි. දෙතුන් පාර කෝල් කර කර එක එක එකම පවුලේ තුන් හතර දෙනා කතා කරලා රිසල්ට් එක. මේ හැමෝම දැනගෙන අර අවුල් කියලා දන්න නිසා ඒක චුට්ටක් තව මේ ආය ආය අහන්න ආසයි. එහෙම තියෙනවා පවුල්. මේ මේවල ඇත්ත නැත්ත ඔයගොල්ලෝ දන්නවා. හරි. හරිම සවුත්තු කතා සමහරට මේ පොඩි තම මේ ඇවිල්ලා තියෙන පැය කීපෙට ළමයින්ට අහන්න වෙන්නේ. එතන මොකද්ද ඔයගොල්ලෝ කරන්නේ ඔය සවුත්තු කතා එහෙමම සදාකාලිකව වළංගු වෙලා තියෙන්න ඉඩ අරිනවා. ඔව් කියලා ඒවට අම්මට තාත්තට ඔව්නේ නේද ඉතින් කියලා ඉන්න එහෙම ඉඩ දෙනවද? ඉතින් ඒවට උත්තරයක් දෙන්නේ නැද්ද? ඔයාගේ ඔයාට නැති වුණත් ඔයාගේ අම්මට තාත්තට ඒවට උත්තරයක් දෙන්න පසුබිම හදලා දෙන්නේ නැද්ද? ඒගොල්ලෝ මේ භුක්ති විඳින අනිත් පැත්ත හරවලා නෑ මම මේක වෙනස් කරලා පෙන්නුවා කියලා එහෙම පෙන්වන්න ඕන කමක් නැද්ද? මේ වෙලාවේ අම්මලා තාත්තලා හෝ කිසිම ඔයා ගැන ඇත්තටම හොයලා බලන මිනිස්සෙක් හැසිරෙන විදිය මොකක් වුණත් ඔයාට ඒ සම්බන්ධව වචනයක්වත් කියන්න බෑ. මම මේ ළමයෙකුට චෝදනා කරන්නේ නමුත් ඔයා ඇත්ත මේ තත්ත්වය තේරුම් ගන්න ඕන. එහෙම හැසිරෙන්න ඒගොල්ලන්ට අයිතියක් තියෙනවා. ඒගොල්ලෝ ඕගොල්ලෝ වෙනුවෙන් නොවිඳුනා දුක් විඳලා තියෙනවා. ලංකාවේ අම්මලා තාත්තලා එහෙමයි. මාර කට්ටක් කාලා දැන් විශේෂයෙන් මේ කාලේ ඒ වෙනදට වඩා මාර පීඩනයකින් ඉන්නේ. ඉතින් ඕගොල්ලොත් එහෙමයි ඒගොල්ලොත් එහෙමයි. හරි. ඒ දෙගොල්ලෝ ගැන අන්‍යෝන්‍ය අවබෝධයකින් මෙතන වැඩ කරන්න ඕන. මෙහෙම වෙනස්කම් කරන ළමයි ඉන්නවා කියන එක අම්මලා තාත්තලා තේරුම් ගන්න ඕන. ඒ වගේම අම්මලා තාත්තලා යම් කිසි විදිහකට මේ අනුමත කරන්න බැරි විදිහකට හැසිරෙනවා නම් එහෙම අනුමත කරන්න බැරි විදිහක් කියලා එකක් නෑ කියලා තේරුම් ගන්න ඕන. මොකද මේ ඒගොල්ලන්ට ඒක මාර අවුල්. ඒගොල්ලෝ පොඩි කාලේ ඉඳන් ඔයාලා හදපු විදිහ සමහර ඔයාට වඩා ඒගොල්ලන්ට තමයි මතක. මාර කියලාවත් නැති කතන්දර ඇති ගොඩක්. සහ ඊට අමතරව මේ කාලේ පුදුම අමාරුවකින් යනවා ඇති. ඒතර ආයෙ පාරක් ඔයා මේක කරලා තව අවුරුද්දක් මේක පරක්කු වෙනවා කියන ඒගොල්ලන්ට තව අවුරුද්දක බරක් ඔයා මේ දෙන්නේ. හරි. ඒතර ඒකත් ඒගොල්ලෝ විඳින්න ඕන. සමහර ඒගොල්ලෝ ඒක විඳින්න ලෑස්ති. හැබැයි ඒගොල්ලන්ට හරි දුකයි ඒ කියන්නේ. සෝ ඔයාට මේ වෙලා තියෙන දේ යාර බලා ගන්න බෑ. එහෙම තියෙන එක එක ප්‍රශ්න තියෙන. එක එක දෙමව්පියෝ එක එක විදිහට ඒවා දකින්නේ. හරි. ඒවත් එක්ක මිනිස්සු හැසිරෙන්නේ ඒ වෙලාවට ඉමෝෂන්ස් යටතේ වැඩ කරන්න යාර. හැඟීම් වලට අනුව වැඩ කරන්න. එහෙම වැඩ කරද්දි මිනිස්සු කරන දේවල් සම්බන්ධ ඒගොල්ලන්ටත් ඒ වෙලාව අවබෝධයක් නෑ. පස්සේ යාලා මේ ගැන ආය ආය හිතලා පසුතැවෙනවා. ඒක වෙද්දි සමහරට පරක්කු වෙයි. සමහරට ඒ වෙලාවට වළක්වන්න බැරි ඩැමේජ් එකක් වුණත් වෙලා තියෙන්න පුළුවන්. ඒ නිසා අම්මලා තාත්තලා හරි කල්පනාවෙන් වැඩ කරන්න ඕන. මම කියන්නේ නෑ කාටවත් දුක් නොවී ඉන්න එහෙම වෙන්න බෑ. මේ වගේ වෙලාවක ඒක හරි බරපතල විදිහට බලපානවා. නමුත් පුළුවන් තරම් මෙතනින් ඉස්සරහට දැන් වෙන්න ඕන දේ වෙන්න පුළුවන් දේ වෙලා ඉවරයි. දැන් මොකක් හරි එක වෙලා ඉවරයි. දැන් ඒක අපිට වෙච්ච දේ වෙනස් කරන්න බෑ.. ඉස්සරහට අපිට වෙනස් කරන්න පුළුවන් දේවල් උපරිම හොඳ විදිහට වෙනස් කරන්න පසුබිම දැන් ඉඳන් හදා ගන්න ඕනේ. දැන් අර හැඟීම් වලට වහල් වෙන එක චුට්ටකට නවත්තලා ඒක අද රැයෙන් ඉවර කරමු. අද රෑ වෙනකන් වෙලාව තියෙනවා. අද රෑ 12 හෙට උදේ වෙනකොට වෙලාව තියෙනවා. හැබැයි හෙට ඉඳන් හැඟීම් කියන එක චුට්ටකට පැත්තකින් තියලා ඔයාට මේ බුද්ධිමත්ව හිතලා බුද්ධිමත්ව තීරණ අරගෙන ඉස්සරහ දවස් ටික වැඩ කරන්න වෙනවා. එතකොට මේ අර කිව්වා වගේ අම්මලා තාත්තලාගේ හැසිරීම මොන විදිහ වුණත් ඔයාට ඒක පිළි අරගෙන වැඩ කරන්න වෙනවා. මොකද මේක මේ ඔයා ඇති කරපු ප්‍රශ්නයක් තියෙනවා. ඔයා මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕන. අර මං කිව්වා වගේ වෙන අය කියන එක එක කතන්දර වලට උත්තර දෙන්න ඕන. ළඟදි මේකට උත්තර දෙන්න චාන්ස් එකක් හම්බ වෙනවා. මේක තමයි තත්ත්වය. ඔයගොල්ලෝ දැන් මේ වෙලාවේ මූණ දීලා ඉන්න දේ මේක. හැබැයි මතක තියාගන්න මේ දේවල් කරන මිනිස්සු මේ වගේ දේවල් වෙනස්කම් කරන ළමයි හැම අවුරුද්දකම මේ වගේ ලොකු වෙනස්කම් කරන ළමයි වුණා 10 15 දෙනෙක් ඉන්නවා. මේ ඔයාලා මොකද කරන්නේ? අද මොනවද කරන්නේ? හෙට මොනවද කරන්නේ? මේකෙන් ගැලවෙන්නේ කොහොමද? මේ වේදනාවෙන් ගැලවෙන්නේ කොහොමද? පළවෙනි එක අද මේ වේදනාවෙන් ගැලවෙන්න උත්සාහ කරන්න එපා. අද මේක මේ වේදනාවක් විදිහට භුක්ති විඳින්න. අද අඬන්න, අද ලියන්න, ඔයාගේ හිතට දැනෙන ඔක්කොම ටික ලියන්න. ඊට පස්සේ අතර පොඩ්ඩක් කල්පනා කරන්න දැන් ඔයාට මොකද්ද වෙන්න ඕනේ කියලා. හරි. ඔයාට මොකද්ද වෙන්න ඕනේ? ෆස්ට් ෂයි ළමයෙක් වෙන්න පුළුවන්, සෙකන්ඩ් ෂයි ළමයෙක් වෙන්න පුළුවන්. මොකද ඔයාට වෙන්න ඕනේ? ආ ඔයා ගැන ඕන මනුස්සයෙක් තමන්ට තමන් ගැන ලොකුවට තමයි හිතාගෙන ඉන්නේ. හැබැයි ටික කාලයක් යනකොට තමන් හිතාගෙන ඉන්න ඒවා එහෙම ඒ විදිහට වෙන්නේ නැති වුණාම අපිට අපි ගැන පොඩ්ඩක් අර සැක හිතෙන්න පටන් ගන්නවා. මට බැයිද මන්දා. ඒ වගේ ඉන්න පටන් ගන්නවා. හරි. ඒ වුණාම අන්තිමට ඒ ළමයින් තමයි ඒගොල්ලන් තමන් ගැන තියෙන විශ්වාසය කොන්ෆිඩන්ස් එක නැති වෙලා කියන ළමයි විනාශ වෙලා යනවා. හරි. ආයෙ ටිකක් මුලට එන්න ළමයි. ආයෙ අපි ජීවිතේ පොඩ්ඩක් රීසෙට් කරගමු. සම්පූර්ණ ජීවිතේම රීසෙට් කරගමු. මෙතන ඉඳන් අලුතෙන් පටන් ගමු. හරි. අද මැරෙමු හෙට ඉඳන් අලුතෙන් උපදිලා පටන් ගමු. මම මේ කියන්නේ මේ රිසල්ට්ස් කෙලවිලා ගිහිල්ලා ඉන්න ළමයින්ට. හරි. අපි අදින් එක කෑල්ලක් ඉවර කරමු. මේ අපේ සම්පූර්ණ ජීවිතේම එක පාර්ට් එකක් අදින් අපි ඉවර කරමු. එක පරිච්ඡේදයක් ඉවරයි. හරි. කවදා හරි දවසක ඔයාගේ ජීවිතේ කතාව ඔයාට කවදා හරි මොකක් හරි තැනක කියන්න හම්බ වෙනවා නම් ඒ මේක කියන්න. ඔයාගේ ඔයා ජීවිතේ එක පරිච්ඡේදයක් මෙන්න මේ දැන් ඉවර කරා. ඊට පහුවෙනිදා ඉඳන් ඔයා ජීවිතේ අලුත් පරිච්ඡේදයක් පටන් ගත්තා. ඒක හෙන වෙනස් එකක්. ඒකෙන් තමයි ඔයා මේ ගමන ආවේ කියලා කවදා හරි දවසක කියන්න පුළුවන් විදිහට මේක වෙනස් කරමු. මේක ටර්න් කරමු. ටර්නින් පොයින්ට් එකක් කරගමු. ඒ ඕන මනුස්සයෙකුට එහෙම තියෙන ටර්නින් පොයින්ට් එකක්. ඕනම සාර්ථක මනුස්සයෙකුගේ ජීවිත කතාවේ මේ තැනක් තියෙනවා. මේ ඔයාගේ තැන කරගන්න අද හවසේ. ඔහොම කියන සමහරවිට හිතනවා බෑ කියලා. ඉතින් බෑ කියලා හිතනවා මේක කරන්න යන්න එපා. ඒකෙන් බෑ කියලා හිතන මිනිස්සු ඉතින් බෑ තමයි කොහොමද ඒගොල්ලන්. මේ තම පටන් ගද්දිම තමන්ට බෑ කියලා හිතලා නවත්තලා දානවා නම් උත්සාහයක්වත් ගන්න නැත්තම් උත්සාහ කළා නරකක් වෙන්න බෑ ළමයි. ඔයා උත්සාහ කරා කියලා කොහොමද නරකක් වෙන්නේ? ඉතින් පළවෙනි දේ මේක මේ කරන්න පුළුවන් කියන එක ඔළුවට දාගන්න. කරන්න ඕන උවමනාව තියාගන්න. ඊට පස්සේ අපි කරන විදිය කතා කරමු. හරි. එතකොට අලුත් කෑල්ලක් පටන් ගන්න ඕන. අලුත් ජීවිතයක් පටන් ගන්න යන්න. ඒක හිත පටන් ගන්න. අද තාම ඔයා මේ පරණ ජීවිතේ අන්තිම අමාරුම කෑල්ල ඔයා මේ ඉන්නේ. හරි. දැන් අලුත් ජීවිතේ පටන් ගන්න එක අමාරු. ඒක ලේසි වෙන්නේ නෑ. හැබැයි අපි ඒක කරන්න ඕන. අපි ඒක කරන්න තමයි හදන්නේ. හරි. එතකොට අර මං කිව්වා වගේ මේ වෙච්ච දේ ලියන්න. ඔයාට මේ හිතේ තියෙන ඔක්කොම ටික ලියලා දාන්න. අර මං කිව්වා වගේ මැසේජ් එක ටයිප් කරලා නැත්නම් යාළුවෙකුට කියන්න. හරි. Facebook අයින් කරලා දාන්න. අනම් මනම් මේ ඔයාට ඉන්පුට් එන එක අයින් කරලා දාන්න. දැන් ඔයා පොඩ්ඩක් අයිසොලේට් වෙන්න, වෙන් වෙන්න පොඩ්ඩක්. අනිත් දේවල් වලින් ඈත් වෙන්න චුට්ටක්. හරි Facebook අයින් කරලා දාන්න. ටීවී වල නිවුස් අනම් මනම් බලන්න යන්න එපා. හොයන්න යන්න එපා. මොකද වෙලා තියෙන අර යාළුවාගේ කොහොමද මේ යාළුවාගේ මොකුත් හොයන්න යන්න එපා. ඔයාගේ තව හිත අවුල් වෙන එක වෙන්නේ. ස්ටේටස් අනම් මනම් බලන්න එපා. මේ කියන්නේ මං කියන්නේ සාර්ථක මිනිස්සු සාර්ථකකම මේ සමරන්න ඕන. ඒකේ වැරද්දක් නෑ. නමුත් ඔයා ඔයාගේ ඔළුව අවුල් කරගන්න නැතුව තියාගන්නත් ඕන. ඒ හින්දා ඔක්කොම Facebook අනම් මනම් අයින් කරලා දාන්න. WhatsApp වල වුණත් අනවශ්‍ය නොටිෆිකේෂන්ස් ඔක්කොම බ්ලොක් කරලා මේ නොටිෆිකේෂන් බ්ලොක් කරලා දාන්න. නැත්නම් මියුට් කරලා දාන්න. මේ Telegram එකේ ඕන නැති ගෲප් ඔක්කොම මියුට් කරලා දාන්න. ඔයා පොඩ්ඩක් වෙන් වෙන්න. තමන්ගේ කියලා වෙලාවක් ගන්න. ඒ වෙලාවක් අරගෙන චුට්ටක් තනියම පුළුවන් නම් වතුර එකක් අරන් මේ තියාගෙන වතුර එකක් බීලා පොඩ්ඩක් මේ හුස්ම අරගෙන පොඩ්ඩක් මේකෙන් සංසුන් වෙන්න දැන්. දැන් ඔළුව කලබල වෙලා නැති උපරිම කලබල වෙලා තියෙන මෙලෝ දෙයක් හිතාගෙන බැරුණේ. චුට්ටක් සංසුන් පොඩ්ඩක් සැහැල්ලු වෙන්න. සැහැල්ලු වෙලා පොඩ්ඩක් ඔක්කොම අමතක කරලා දාලා පොඩ්ඩක් කල්පනා කරන්න මොකද වුනේ කියලා. ඔයා පොඩි කාලේ ඉඳන් ඇවිල්ලා ඔයා මොන මොන දේවල්ද කරේ? ඔයා ඒ ලෙවල් වලට මොනවද කොහොමද වැඩ කරේ? ඕ ලෙවල් වලට ඔයා මොකද වුනේ? ඕ ලෙවල් වලින් පස්සේ ඒ ලෙවල් කාලේ ඔයා මොනවද කරේ? අන්තිමට ඔයාට ඒ ලෙවල් රිසල්ට් එක මෙන්න මෙහෙම වුණා කියලා පොඩ්ඩක් කල්පනා කරලා හිමීට මතක් කරලා බලන්න. ඒ මතක් කරද්දී ඔයාට තේරෙයි මේ ගිය අවුරුද්දේ රිසල්ට් එක මෙහෙම වෙන්න ඔයා අතින් වෙච්ච වැරදි. ඒ වැරදි ටික ලියන්න. 1 2 3 කිය කිය අංක දදා ලියන්න ඒ වැරදි ටික. හරි. වැරදි ටික ඔක්කොම ලියන්න. මෙන්න මේ වැරදි නිසා තමයි මට මේ පාර රිසල්ට් එක මෙහෙම වෙන්න ඇත්තේ. චූටි මෙතන කොනක් තමයි ලියන්න. ලියලා බලන්න ඒ වගේම ඔයාට නැති කරන්න පුළුවන් දේවල් මොනවද? ඒ සමහර දේවල් නැති මේ කියන්නේ වැරදි කියද්දී ඔයා හේතු ඔක්කොම ලියන්න ළමයි. හරි. හැබැයි හේතු කියන්න යන්න එපා. තමන්ට මොකක්ද දැන් මේ ඕගොල්ලන්ගේ මේ වෙලාවේ බලන්න වෙලා තියෙන දේ හැමෝම හොඳ රිසල්ට්ස් තියෙන ඒවා සමරනවා, ස්ක්‍රීන්ෂොට් ගහලා දානවා, ගන්න අනමන ඔක්කොම තියෙනවා. අර රිසල්ට් එක කෙලවෙච්ච එක දිහා බලන්න එකෙක්වත් නෑනේ. ළඟම ඉන්න උන් නෑනේ සමහරට බලන්න. අහන්නේ නෑ. ඒ අහන්න දිහා කතා බහ කරන්න මොකුත් නෑ. තව ළමයි කැමතිත් නෑ අහනවට වෙලාවකට. කොහොම හරි හොයලා බලන්න නෑ. හොයලා බලන්න කියන පුළුවන් නම් හොයලා බලන්න අර තව හිත රිද්දන්න බලාපොරොත්තු වෙනවා ගොඩක් වෙලාවට කෙරෙන්නේ. එහෙම තමයි ඇත්තටම වැඩ වෙන්නේ. ගොඩක් තැන්වල. ගොඩක් පවුල් වල එහෙමයි වෙන්නේ. හරි. අර අම්මා තාත්තා ඇතුළු බොහොම කීප දෙනෙක් විතරයි මේක මේ ඇත්තටම මේ වේදනාව විඳ ගන්න භුක්ති විඳින්න ඒක බෙදා ගන්න කියලා ඉන්නේ. හරි. ළමයි වුණාට ඒක කරන්න බයයි. මොකද ඊට වඩා අනිත් පැත්තට එයි කියලා එයාලා බයයි. ඒ කියන්නේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ගොඩාක් ප්‍රශ්න තියෙනවා මේ වෙලාවේ. හරි. ඉතින් ඒතර මේ අරගොල්ලෝ ගැන හොයන්න ගොඩාක් කට්ටිය ඉන්නවා. ඔයගොල්ලන්ට වැරදුනේ ඇයි? ඔයාලට ඒ වෙලාවේ විභාගේ එක එක විදි වලට කල් යනවා කිව්වා නෑ කිව්වා ආයෙ කල් යනවා කිව්වා ආයෙ නෑ කිව්වා එහෙම වුණාද? නැත්නම් කොවිඩ් ආවද ඔන්ලයින් දෙක නැත්නම් ඒ මුකුත් අහන්නේ නෑනේ කවුරුත්. ඔයාලට හේතු කියන්නවත් චාන්ස් එකක් නෑ නේද? හේතු කියන්න යන්නත් එපා. මොකක් හරි බැරුණා මේක බැරුණා ඒක එච්චරයි. කවුරුත් ඔයා කියන හේතු අහන්න බලාගෙන නෑ. හේතු කියන ඒවා කවුරුත් ගණන් ගන්න හත පහකට ගණන් ගන්න. හේතු කියන්න යන්න එපා. හේතු කියන මනුස්සයෙක් වෙන්න එපා. ඊළඟ පාර හේතු කියන්න නැති වෙන මේක ඉවරයක් කරලා දාලා පෙන්නන්න. ඔයාලට මේ කරන්න පුළුවන් කියන එක කරලා පෙන්නන ජාති මනුස්සයෙක්. ඒත් ඒ වෙනුවෙන් පොඩි කාලයක් ඔයාලට බලන් ඉන්න වෙයි. කමක් නෑ ඒක ගන්න. අර හේතු කියලා චාටර් කරනකොට මේක 1000න් සම්පතක්. ඔය ඊළඟ චාන්ස් එක ගන්න. ගන්න නැතුව නිකන් අතහැරලා දාන්න එපා. මෙහෙමයි ඔයාට යන්න වෙන පසුබිමක් තියෙනවා නම් ඒක කරන්න මම මේ උසස් පෙළ විභාගේ කරන්නේ නෑ කියන තීරණේ ළමයින් මම කතා කරන්නේ නෑ. මේ කතා කරන්නේ ආයෙ සැරයක් මේක කරනවා හෝ කරනවාද කියන දෙගිඩියාවෙන් කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ ඉන්න ළමයින්. ආයෙ කොහොමත් සහි එකක් කරන්න නැති ළමයෙක් ගැන මේ වෙලාවේ කතා කරලා වැඩක් නෑ. ඒ කියන්නේ ඒ අයට වෙන ඔප්ෂන්ස් ගොඩාක් තියෙනවා. ඒක හොඳයි. නමුත් ඒ තීරණය නම් තමන් ඉන්නේ ඒ අයට නෙවෙයි මේ මීටින් එක. මම මේ කතා කරන්නේ ඊළඟ පාර කරනවා කියන තීරණේ ඉන්න ළමයින්ට. හරි. ආ එතකොට ඇයි ඔයාට වැරදුනේ කියන එක හෝ ඔයාට තියෙන හේතු ටික ලියන්න බෑ, කාටවත් මේවා කියන්න එපා. ඒ ඔයා ඒ ටික තියාගන්න. තියාගෙන මේ වගේ ඔයාට වළක්වන්න බැරි දේවල් තියෙනවා නම්, වෙනස් කරන්න බැරි දේවල් තියෙනවා, ඒවා අයින් කරලා දාන්න. වෙනස් කරන්න බැරි දේවල් ගැන හිතලා වැඩක් නෑ ළමයි. වෙනස් කරන්න බැරි හේතු තියෙනවා නම් ඔයා ඒවා ටික අයින් කරලා දාන්න, කපලා දාන්න. වෙනස් කරන්න පුළුවන් හේතු ටික ගන්න. එව්වා එක එක වෙනස් කරන විදිය හිතන්න. ඔයාට බැරි වුණේ ගිය අවුරුද්දේ Facebook එක නම් මේ අවුරුද්දේ Facebook එක සම්පූර්ණයෙන් ඩිලීට් කරනවා. විභාග වෙනකන් Facebook දාගන්නවත් නෑ ඔයාට. TV series බැලුවා, ෆිල්ම් බල බල හිටියා, ඔහේ දවස් පිටින් නාස්ති කරගත්තා නම් මේ අවුරුද්දේ එක TV series එකක් බලන්න විභාග වෙනකන් තව. මොනවා නිසාද මේක බැරි වෙන්න හේතු වෙන්නේ ඔක්කොම ටික ලියන්න. ලියලා එකින් එකින් නැති කරන විදියත් ඒ ඉස්සරහින් ලියන්න. නැති කරන්න බැරි, වෙනස් කරන්න බැරි ඒවා කපලා දාන්න. ඒවා ගැන හිතලා වැඩක් නෑ. පුළුවන් දේවල් ටික වෙනස් කරන්න. හරි. ඒ විදිහට බලන්න. ඒක එකක්. එතන අද කරන්න ඕන ඕගොල්ලෝ මේ මොනවද තමන්ට වැරදුනේ කියලා බලන්න ඕන. ඒ වැරදිච්ච වෙනස් කරන විදිහ හිතන්න ඕන. අද අනිත් එක අනිවාර්යෙන් අද රෑ කාමරය අස් කරන්න. තමන් වැඩ කරන තැන අස් කරන්න. අද රෑ. හෙට උදේ නෙවෙයි. අද රෑ ඒක අස් කරන්න. අස් කරලා පුළුවන් නම් අද රෑ ටිකක් කලින් නිදා ගන්න. සාමාන්‍ය වෙනද පාන්දර 1 2 වෙනකන් ඇහැරිලා ඉන්නවනේ නිකන් බොරුවට මෙලොව වැඩ නැතුව කාලේ නාස්ති කර කර ටිකක් කලින් නිදා ගන්න. හෙට උදේම ඇහැරෙන්න. හෙට උදේම ඇහැරෙන්න. 5ට විතර පුළුවන් නම් එහෙම ඇහැරෙන්න. නැත්නම් 5:15 6ට වගේවත් අඩුම ගානේ ඇහැරෙන්න. හෙට පන්ති තියෙනවා නම් ඉතින් එතනින් එහාට කොහොමත් ඒ සාමාන්‍ය දවසේ විදිහට යන්නේ. නමුත් පන්ති නැති ළමයෙක් නම් හෙට ටිකක් උදෙන් ඇහැරෙන්න. හරි. පන්ති තිබ්බත් කමක් නෑ වෙනදට වඩා ටිකක් කලින් ඇහැරෙන්න. කලින් ඇහැරලා චුට්ටක් ආයෙ සැරයක් කල්පනා කරලා බලන්න අද වෙච්ච දේ මම හෙට කරන්න ඕන දේ කියන්න ඕන. අද වෙච්ච දේ කල්පනා කරලා බලන්න. තෝ ඔයාට තේරෙයි ඔයා මහා ඒක හෙන පසු අර පසුතැවීමක හෙන අමුතු එක්ක ඉන්නේ කියලා. ඒකත් එක්ක වැඩ කරන්න හරි අමාරුයි. හැබැයි මේ වෙලාවේ තමයි වැඩ කරන්න ඕනේ. මොකද රිසල්ට්ස් ඇවිල්ලා ඒ තියෙන ළඟම කාලේ ඔයා හොඳට වැඩ කරා කියන්න ඕනේ. දවසකට පැය 15 16 ලෙවල් එකට වැඩ කරා කියන්න ඕනේ. හරි. එහෙම කරාම ළමයි, ඒ කියන්නේ අමාරුම කාලේ ඔයා වැඩිපුරම වැඩ කරන්නේ. දැන් ඔයාට ඊළඟ ෂයි එකක් කරන ළමයෙකුට වැඩ කරන්න අමාරුම මේ එන සතිය. එන සති දෙක. ඒ කාලේ පුළුවන් උපරිම කට්ට කාලේ ඔයා කොහොම හරි උපරිම වැඩක් කරොත් ඔයාට ෂුවර් එකක් එන්න පටන් ගන්නවා අම්මට සිරි පුළුවන් වගේ කරන්න කියලා. ඒ කියන්නේ මම වැඩ කරනවා කියලා පොඩි එකක් එන්න පටන් ගන්නවා. ඒකෙන් ඔයා ඊට පස්සේ තව වැඩ කරනවා. මේක තමයි වෙන්න ඕනේ. මොකද ඔයාට මේක අල්ලන් ඉන්න ලොකු කාලයක් නෑ. කෙටි කාලයක් තියෙන හැබැයි උපරිමය දෙන්න ඕන. සාමාන්‍ය උසස් පෙළ ළමයෙක් ඇවරේජ් වශයෙන් අර ඒ ලෙවල් කරන කාල සීමාව ගත්තොත් එයා දවසකට වැඩ කරන ඇවරේජ් විදිහට පැය 3යි. ඔක තමයි ලංකාවේ ළමයි වැඩ කරන ඇවරේජ් විදිහ. හරි. ළමයි මේ පැය 3 ගානේ මම මේක මේ වෙනම ගණන් හදලා ඉලක්කනුත් එක්ක ඔයගොල්ලන්ට කියන්නම්. ඔක පැය 3 ගානේ ළමයෙක් දවස් 300ට වැඩ අවුරුද්දක් වැඩ කරා කියන්නකො. අවුරුද්දක් පැය 3 ගානේ වැඩි කරොත් ඔයාට එනවා පැය සේරම 1095ක්. පැය 1095ක් ඔයාට වැඩ කරලා තියෙනවා. වැඩ මිනිස් පැය මෙච්චරක් ඔයා වැඩ කරලා තියෙනවා. ඊට පස්සේ ඔයා එහෙම නැතුව දැන් ඉදිරි කාලේ සාමාන්‍ය ළමයි අපිට තියෙනවා දවසකට පැය 24ක්. 24න් සාමාන්‍යයෙන් පැය 5ක් නිදාගත්ත කියන්නකො. තව පැය 3ක් විතර ඔයාට කන්න බොන්න ඒ මොන මොන හරි දේවල් වලට වැය වුණා කියලා කියන්නකො. හරි. ඒතර ඔයාට ඔය ටික අයින් කරලා සාමාන්‍ය පැය 16ක් වගේ ඉතුරු වෙයි. දැන් දවසකට පැය 16ක් වැඩ කරන්න පුළුවන්ද ළමයෙකුට? එහෙම කරන ළමයි ඉන්නවා. ඒ ලෙවල් වල අන්තිම මාස 3-4 එහෙම කරන ළමයි ගොඩක් ඉන්නවා. ඒ මහා රිසල්ට්ස් පෙරලි කරන්නේ ඒ වගේ අය තමයි. සාමාන්‍යයෙන් අන්තිම කාලේ අන්තිම මාසෙ වුණා පැය 17 18 ලෙවල් එකට පවා ළමයි යනවා. ඒ කියන්නේ පැය 3යි 4යි නිදාගන්නේ. එහෙම අර කන්නේ බොන්නේ කියලා වෙනම වෙලාවක් නෑ. සමහර අම්මලා තාත්තලා කියලා කවාගෙන එහෙම වැඩ කරන්නේ. පැය 15 16 සීමාවට මං කියන්නේ දැන් මේක කරන්න කියලා ගන්න ළමයෙක් අනිවාර්යෙන් යා යුතුම තමයි. ඒ කියන්නේ හැබැයි මෙහෙමයි. පළවෙනි සතියේ දෙවෙනි සතියේ ඕක කරන්න බෑ ළමයි. මොකද එකක් ඔයාලා හින පීඩනයකින් ඉන්න නිසා අනිත් එක ඔයාලා මෙච්චර කල් හරියට වැඩ කරන්නේ නැතුව ඇඟවල් හොර වෙලා තියෙන්නේ. තියෙන මාස 3 හෝ 4 හරි කීයක් හරි හම්බ වෙන කාල සීමාව තුළ ඔයා විසින් ඇති කරපු මහා ප්‍රශ්න ගොඩක් තියෙනවා ඔයාටම උත්තර දෙන්න වෙන. ඔයා මේවට උත්තර හොයන්න ඕනේ. ඒ ඔයා ඇති කරපු ප්‍රශ්න ඔයා විසඳන්න ඕනේ. ඔයගොල්ලෝ පොඩි ළමයි නෙමෙයි. ඔයාලා ඇති කරගන්න ප්‍රශ්න ඔයගොල්ලෝ විසින් ඇති කරගන්නා ඔයාලා අත්පත් කරගන්නා පරාජයන් වෙන කවුරුත් ඇවිල්ලා ජයග්‍රහණය කරවලා දෙන්නේ නෑ. ඔයා ඕන එක දිනවන්න. ඒ ගොඩක් මිනිස්සු එහෙම ඒකට යන්නෙත් නෑ. ඒකට උත්සාහ කරන එක මිනිස් ඒ එක තැනකින් පැරදිලා එතනින් ඉවර වෙනවා. ආයෙ ආයෙ ගමනක් ගැන හිතන්නේවත් නෑ. එතනින් පැරදුන එක ඔස්සේ කරන්න පුළුවන් දෙයක් ඔන්න ඔය කරගෙන ඉන්න තීරණය කරන්නේ. නමුත් සමහර මිනිස්සු ඉන්නවා ඒක එහෙම නැතුව මේක නෑ මේක මම වෙනස් කරනවා කියලා වෙනස කරන්න පටන් ගන්නවා. සමහර වෙනස කරන්න පටන් ගන්න ටික දවසකින් නවත්තලා නිකන් එනවා. සමහර ඒ වෙනස කරනවා. ඕනම ප්‍රශ්නයක ඒ මම කියපු තුන්වෙනි ආකාරය කියලා කියන්නේ වෙනස කරන්න පටන් අරන් ඒ වෙනස කරලා අන්තිමේට තමන් හිතන්නේ නැති තමන් හිතුවා. නමුත් අනිත් අය හීනකින්වත් හිතන්නේ නැති විදිහේ ජයග්‍රහණ වලට යන මිනිස්සු ඉන්නවා. ඒක ඕන තරක ඉන්නවා. ඒක හැම අවුරුද්දකම වෙන දෙයක්. හැම අවුරුද්දකම දකින දෙයක්. ඒක ඔයගොල්ලෝ තමන් ඒ වගේ මිනිහෙක් වෙනවද නැත්නම් අර මැද තියෙන ජාති කර මොකක් හරි කරනවද කියලා තීරණය කරන්න ඕන..